පුතාලා හැමෝම ස්ටඩි විත් මාෂි YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. එතකොට අද වීඩියෝ එකෙන් අපි කතා කරන්න යනවා HTML වල තියෙන basic structure එක කෝඩ් කරන්නේ කොහොමද කියලා. එතකොට මේ basic structure එකේදී අපිට කොටස් කිහිපයක්ම හම්බ වෙනවා. ඉතින් පුතාලා මේ වීඩියෝ එක හරියට මුලින් ඉඳලා බලාගෙන හිටියොත් ඔයාලට පුළුවන් වීඩියෝ එක ඉවර වෙද්දී කොහොමද basic structure එක කෝඩ් කරන්න කියලා ඉගෙන ගන්න. ඉතින් අපි බලමු මොනවද මේ තියෙන කොටස් කියලා. එතකොට දුවල පුතාලා අපි හැමෝටම වගේ වෙබ්සයිට් එකකටත් head and body කියලා parts දෙකක් තියෙනවා. ඕනම වෙබ්සයිට් එකක title එක mention වෙලා තියෙන කොටසට අපි කියනවා head එක කියලා. ඒ කියන්නේ මෙන්න මේ කොටස. අපේ content එක දාන කොටසට අපි කියනවා body එක කියලා. එතකොට අපිට ඕන කරන text, ඒ වගේම pictures, අපේ paragraphs වගේ දේවල් හැම එකක්ම අපි include කරන්නේ body එක ඇතුලේ. එතකොට මේ තියෙන real website එකක් මම ඔයාලට වෙන වෙනම පෙන්නලා තියෙනවා. මේකේ head part එක. එතකොට මෙන්න මෙතන තියෙන අපේ close button එක කෙලින් තියෙන කොටසට තමයි අපි කියන්නේ head එක කියලා. එතනින් යට තියෙන කොටස, ඒ කියන්නේ අපේ content එකට අපි කියනවා body එක කියලා. එතකොට මෙන්න මේ picture එකේ තියෙන්නේ head and body කියන දෙකේ structures දෙක. පොඩිතුවල පුතාලා මම ඔයගලන්ට කලින් වීඩියෝ එකේ කියලා දුන්නා වගේ අද මම මගේ කෝඩ් එක ටයිප් කරන්න පාවිච්චි කරන්නේ Notepad එක. එතකොට මම මගේ search bar එකෙන් Notepad එක මේ විදිහට open කරගන්නවා. එතකොට අපි කලින් කතා කරා අපේ වෙබ්සයිට් එකක තියෙන main parts දෙකක් ගැන. ඒ කියන්නේ අපේ head එකයි body එකයි ගැන. ඉතින් දැන් අපි බලමු කොහොමද HTML වල මේ එන head එකයි body එකයි අපේ Notepad එක ඇතුලේ ස්ට්‍රක්චර් කරගන්න කියලා. මුලින්ම මතක තියාගන්න ඕනම HTML document එකක් ඔයාලා පටන් ගන්න ඕනේ HTML කියන tag එක ඇතුලේ. එතකොට මම ඔයගලන්ට කලිනුත් කියලා දීලා තියෙනවා ඕනම HTML tag එකක් අපි mention කරන්නේ මෙන්න මේ වගේ පුංචි angle brackets දෙකක් ඇතුලේ. එතකොට මම මේක ඇතුලේ ලියනවා HTML කියලා. මේ තියෙන්නේ HTML වල තියෙන starting tag එක. එතකොට මේකට ending tag එකකුත් එනවා. මම චුට්ටක් යටින් එයාගේ ending tag එක / එකත් එක්ක මේ විදිහට ලියා ගන්නවා. හරි. එතකොට අපේ content එක මෙන්න මේ HTML කියන tags දෙක මැද්දේ තමයි අපි කෝඩ් කරගෙන යන්න ඕනේ. ඔයාලා දාන ඕනම tag එකක් මෙන්න මේ tags දෙක ඇතුලේ තමයි අපි mention කරන්නේ. මේකට පිටින් ඔයගලන් tags දැම්මොත් ඒ දාන tags වල content එක ඔයාලගේ website එකේ පෙන්වන එකක් නැහැ. එතකොට ඔයගලන් දැක්කා website එක අපිට මුලින්ම හම්බෙන්නේ head එක. හරියටම ඔයගලන් වගේ. ඔයගලන්ගේ මුලින්ම තියෙන ඔයගලගේ head එක. ඊට පස්සේ තමයි body එක. ඒ වගේ අපි මුලින්ම අපේ head එක mention කරගන්නවා. හරි. එතකොට මම head එකේ starting tag එක දැම්මා. ඊළඟට මම චුට්ටක් ඉඩ තියලා head එකේ ending tag එක මේ විදිහට කෝඩ් කරගත්තා. එතකොට මෙන්න මේ විදිහට මම මගේ head part එක කෝඩ් කරලා ඉවර කරගත්තා. දැන් ඊළඟට මට ඉතුරු වෙලා තියෙන්නේ මගේ content එක. ඒ කියන්නේ මගේ body එක. මම මෙන්න මේ හරියෙන් body කියන tag එක open කරගත්තා. ඊළඟට මම මගේ HTML document එක ඉවර වෙන්න කලින් body කියන tag එක මෙන්න මේ විදිහට ඉවර කරගන්නවා. එතකොට හොඳට මතක තියාගන්න head එකේ සඳහන් කරන්න ඕන දෙයක් තියෙනවා නම් මෙන්න මේ කොටසේ ඔයගලන්ට සඳහන් කරන්න පුළුවන්. body එකේ ඔයගලන්ට දාන්න ඕන දෙයක් තියෙනවා නම් මෙන්න මේ කොටසේ ඔයගලන්ට දාන්න පුළුවන්. ඊළඟට මම තව චූටි දෙයක් ඔයගලන්ට මේ වීඩියෝ එකෙන්ම කියලා දෙන්නම්. අපි හදන වෙබ්සයිට් එකට අපි දැන් heading එකක් දෙමු. මේක මගේ පළවෙනි example එක නිසා මම ගන්නවා heading 1 කියලා. එතකොට මතක තියාගන්න head එක ඇතුලේ ඔයගලන්ට මොකක්ම හරි title එකක් දාන්න ඕන නම් අපි මේකට පාවිච්චි කරනවා title කියන මෙන්න මේ tag එක. එතකොට මේකත් container tag එකක්. ඒ කියන්නේ මේකටත් අනිවාර්යයෙන්ම ending tag එකක් තියෙනවා. ඒක නිසා මම මේක මේ විදිහට end කරගන්නවා. දැන් පුතාලට පුළුවන් මේ title කියන tags දෙක මැද්දේ, ඒ කියන්නේ ඔයගලන්ගේ starting tag එකයි ending tag එකයි මැද්දේ ඔයගලන්ට ඕන කරන heading එක සඳහන් කරන්න. අපි මේකට දාමු heading 1 කියලා. ඉතින් ඔයාලට මේ tags දෙකක් මැද්දේ මේ වගේ චූටි empty space එකක් තියන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ ඔයගලගේ website එක කෝඩ් කරද්දී. දැන් හොඳට බලා ගන්න කොහොමද ඔයගලන් මේ කෝඩ් කරපු Notepad file එක
සේව් කරලා එයාගේ අවුට්පුට් එක බලන්න කියලා. මුලින්ම මම මගේ ෆයිල් ටැබ් එකට යනවා. එතනින් මම මගේ සේව් කියන ඔප්ෂන් එක දෙනවා. ඊළඟට ඔයගලන්ට ඔයගලගේ මේ ඩොකියුමන්ට් එක එහෙම නැත්නම් ඔයගලගේ අවුට්පුට් එක ස්ටෝර් කරන්න කැමති තැනක් තියෙනවා නම් අන්න ඒ ෆෝල්ඩර් එක මෙන්ෂන් කරන්න. එතකොට දරුවනේ මම ඔයගලන්ට මගේ පළවෙනි වීඩියෝ එකෙන් කිව්වා මේ අපි කරන හැම ටියුටෝරියල් එකක්ම ස්ටෝර් කරන්න වෙනම ෆෝල්ඩර් එකක් හදාගන්න කියලා. එතකොට ඔයගලන්ට මතක නැත්නම් ෆෝල්ඩර් එකක් හදන විදිය මේ විදිහට ඔයාලට පුළුවන් ෆෝල්ඩර් එකක් හදාගන්න. මම මගේ ඩොකියුමන්ට්ස් කියන එකේ මගේ ෆෝල්ඩර් එක හදාගන්නවා. එතකොට මම මේක ඩබල් ක්ලික් කරලා ඕපන් කළා. මෙතන තමයි මගේ ඩොකියුමන්ට් එකම සේව් කරගන්නේ. එතකොට මේක මගේ පළවෙනි කෝඩ් එක නිසා මම මේකට sample_1 කියලා දෙනවා. ඉතින් පුතාලට කැමති නම මේකට සඳහන් කරන්න පුළුවන්. මම ගත්තේ sample1 කියලා. කැමති ෆයිල් නේම් එකක් දීලා ඊට පස්සේ එයාගේ ෆයිල් එක්ස්ටෙන්ෂන් එක .html කියලා ඔයගලන්ට සේව් කරන්න පුළුවන්. මෙතනදී ඔයගලන්ට htm කියලා සේව් කරන්නත් පුළුවන්. html කියන එක්ස්ටෙන්ෂන් එක පාවිච්චි කරන්නත් පුළුවන්. මම ඔයගලන්ට පුරුදු වෙන්න ඕන නිසා .html කියන එක තමයි හැම වීඩියෝ එකදීම පාවිච්චි කරන්නේ. ඊළඟට මම මේ save as type කියන එකෙන් අනිවාර්යෙන්ම all files කියන එක select කරන්න ඕන. එතකොට මම මගේ file name එක හරියට mention කරා. ඊළඟට save as type එකෙන් all files දුන්නා. හොඳට මතක තියාගන්න ඔයගලන් file name එක හරියට දුන්නේ නැත්නම් ඔයාලගේ output එක අපිට බලා ගන්න බෑ. right. දැන් මම save කරනවා. හරි. එතකොට ඔයගලන්ට පේනවා මගේ untitled කියලා තිබ්බ notepad එක දැන් sample1 කියලා save වෙලා තියෙනවා. ඉතින් දැන් අපි ගිහින් බලමු අපේ documents folder එකට. right. මම මේක double click කරලා open කරනවා. හරි. එතකොට මේ තියෙන්නේ මම හදාගත්තු මගේ notepad එකේ output එක. ඒකට ඔයගලන්ට පේනවා ඇති title කියන part එකට heading 1 කියලා ඇවිල්ලා. මම වෙනම new tab එකක් open කරොත් ඔයගලන්ට පේන්නේ heading 1 කියලා එන්නේ තියෙන්නේ new tab කියලා. එතකොට අපි notepad එකෙන් කරපු වෙනස නිසා තමයි heading 1 කියන කොටස මේ විදිහට ආවේ. right. එතකොට මම හිතනවා අද අපි මේ කරපු කොටස පුතාලට හොඳටම පැහැදිලි වුණා කියලා. එතකොට මේ විදිහට අපේ වීඩියෝ සීරීස් එකෙන් step by step ඔයගලන්ට පුළුවන් HTML වල තියෙන tags ඒ වගේම අලුත් features එකින් එක ඉගෙන ගන්න. ඉතින් අපි අලුත් වීඩියෝ එකක් එක්ක ලබන සතියේත් හම්බෙමු. පුතාලා හැමෝටම සුබ දවසක්.